අයිබෝන් කියලා පිළිගන්නවා හිරුටෙක් YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ බ්ලොගර් කරන කට්ටියට. එහෙම නැත්නම් ඔයා වෙබ්සයිට් එකක් කරන්න බලාපොරොත්තු වෙලා ඉන්නවා නම් ඔයා හොස්ටිං සල්ලි දීලා ගන්නේ නැතුව Google එක හරහා දෙන සර්විස් එක තමයි බ්ලොගර් කියන්නේ. ඒක ෆ්‍රී හම්බෙන්නේ. ඉතින් ඒක හරහා ඔයා කරගන්නවා නම් ඔයා මොනවද ඒකේ හදන්න ඕනේ settings කියලා තමයි අද කියලා දෙන්න යන්නේ. මේකේ අනිත් දේවල් ගැනත් මම වෙනම වීඩියෝස් කරන්නම්. අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ settings ගැන කොහොමද හරියටම SEO වෙන විදිහට සහ අලුත් අප්ඩේට්ස් එක්ක ඒවට ගැලපෙන විදිහට settings හදාගන්නේ කොහොමද කියන දේ. ඔයා බ්ලොගර් කරනවා නම් තව ටිකක් හිතලා බලන්න හොස්ටිං ගන්න නැතුව බ්ලොග් එකකට දානවා නම් මොකද බ්ලොග් වල එක එක ප්‍රශ්න තියෙනවා. බ්ලොග් වල එක එක ප්‍රශ්න තියෙනවා. සමහරවිට ඉන්ඩෙක්ස් වෙන්නේ නැති ප්‍රශ්න, ඉන්ඩෙක්ස් වෙලා ආයේ ඉන්ඩෙක්ස් වෙන්නේ නැති ඒවා. අන්න ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ටිකක් කස්ටමයිස් කරලා අපිට කැමති විදිහට කරගෙන යන්න ටිකක් අමාරුයි. නමුත් එකම වාසියකට තියෙන්නේ මේක ෆ්‍රී දෙන සර්විස් එකක් Google එකෙන්ම. ඉතින් මම දැන් ඒක ගැන කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉස්සරහට කතා කරන්න WordPress සහ Blogger කියන දෙකේ වෙනස ගැන. ඉතින් මේ විදිහට ඔයාගේ බ්ලොග් එකට යන්න. ඊට පස්සේ ඔයාගේ මේ settings කියලා එකක් ඇති ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ settings ටික අපිට හොඳ විදිහකට හදාගන්න. මුලින්ම මෙතනදී ඔයා දෙන්න ඔයාගේ title එක. ඒ කියන්නේ මෙතන වචන 100ක් ඇතුළත දෙන්න ඕනේ. title එක දෙනකොට ඔයා පොඩි title එකක් දෙන්න. ඒ වගේම ඔයාගේ සයිට් එකේ විස්තරය. ඒ කියන්නේ ඔයාගේ සයිට් එකේ නමක් තියෙනවනේ. අන්න ඒ නම විතරක් දෙන්න. වෙන විස්තර දාන්න යන්න එපා මෙතන. ඊට පස්සේ description එකක් අහලා දෙනවා. එතකොට ඔයා මේ සයිට් එකේ ඇතුළතදී මොනවද කරන්නේ? මොනවද මේ සයිට් එකෙන් ආවට දෙන්න බලාපොරොත්තු වෙන්නේ කියලා ඒගොල්ලන්ට කියන්න. මතක තියාගන්න මේ description එක හදනකොට ඔයාගේ අදාළ keywords කිහිපයක් ඒ description එක ඇතුළට එන විදිහට. ඒ කියන්නේ keywords බලෙන් keywords දාන්න යන්න එපා. අර ගැලපෙන ලස්සන description එකක් හදලා දාන්න keywords එන විදිහට. ඉතින් මෙතන blog language එක හැටියට English දාන්න, ඔයා සිංහල කරනවා නම් සිංහල දාන්න, වෙන භාෂාවක් කරනවා නම් ඒ භාෂාව දාන්න පුළුවන්. ඊට පස්සේ adult content. ඒ කියන්නේ 18ට වැඩි කට්ටියගේ content තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙතනින් ඒක enable කරගන්න. එතකොට ඒගොල්ලෝ ඔයාගේ blog එක බලන කෙනෙකුට මේකේ warning එකක් යනවා. ඊට පස්සේ මේ Google Analytics Measurement ID කියන්නේ Google Analytics ඔයා පාවිච්චි කරන්න ඕනේ. ඔයා සාමාන්‍ය වෙබ්සයිට් එකක් කරනවා. ඒකෙන් පුළුවන් අපිට අපේ user කොහොමද ආවේ, කීයක් user ආවද, කොහෙන්ද ආවේ සහ ඒ වගේ රටවල් ඊට අමතරව කොච්චර වෙලාවක ඒගොල්ලෝ හිටියද වගේ ගොඩාක් අපේ වෙබ්සයිට් එකේ වෙන දේවල් බලා ගන්න පුළුවන් Google Analytics එකෙන්. ඉතින් ඒකත් ෆ්‍රී සර්විස් එකක්. අනිවාර්යෙන් ඔයා වෙබ්සයිට් කරනවා නම් ඒකට සෙටප් කරගෙන තියාගන්න ඕනේ. ඉතින් ඒකෙදි පෙන්නනවා measurement ID කියලා එකක්. ඒක සෙටප් කරාට පස්සේ ඒක සෙටප් කරන එක ගැන මම වෙනම වීඩියෝ එකක් කරන්නම් ඔයගොල්ලන්ට. ඉතින් ඒක සෙටප් කරාට පස්සේ ඒගොල්ලන් පෙන්නනවා ID කියලා එකක්. ඒ ID එක මෙතෙන්ට ගෙනල්ලා මෙහෙම paste කරන්න. එතකොට සාමාන්‍යයෙන් ඇනලිටික් එක සෙටප් කරනකොට ඒගොල්ලෝ කියනවා මැනුවලි ගිහිලා ඔයාගේ කෝඩ් එක එතන එඩිට් කරන්න කියලා සයිට් එකේ head එක ඇතුලේ heading එක ඇතුලේ. ඉතින් එහෙම කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ ID එක මෙතන paste කරගත්තාම මේ favicon කියන්නේ ඔයා මේ තියෙන මේ icon එක B කියලා blog වල දැන් මෙතන නම් තියෙනවා මෙන්න මේ විදිහට පොඩි icon එක. අන්න ඒ icon එකට තමයි favicon කියලා කියන්නේ. ඔයාලට පුළුවන් ඒකත් ඔයාලා කැමති එකක් තෝරගන්න. ගොඩාක් කැලි බැලි නැතුව එක අකුරක් හෝ ඇහැට දැක්කම පේන විදිහට අන්න ඒ විදිහට එකක් ඩිසයින් කරලා දාගන්න. මම හිතන්නේ මේකේ sizes එක එන්න ඕනේ 150 pixel 150. ඊට පස්සේ මෙතන privacy කියලා එකක් තියෙනවා. ඔයාගේ වෙබ්සයිට් එක හදලා ඉවර නම් articles කීපයක් දාලා ඉවර නම් ඔයාලට පුළුවන් මේක මේ විදිහට on කරලා තියාගන්න. එතකොට search engine එකේ index වෙන්න බලනවා. ඒ කියන්නේ Google එකේ එහෙම index වෙන්න ගන්නවා. ඊට පස්සේ මෙතන publishing කොටසේ තියෙනවා blog address එක. දැන් මෙතන නම් මේගොල්ලෝ free දෙන blog address එක තමයි මේ blogspot.com කියන්නේ. එතකොට free දෙනවා නම් ඒකේ blogspot.com කියලා තියෙනවා. සාමාන්‍යයෙන් මෙතන AdSense එහෙම ගන්නවා නම් මාස 6කට වැඩි පරණ වෙන්න ඕනේ මේ සයිට් එක මේ blogspot තියෙනවට. සමහර වෙලාවට approve කරන්න පොඩි ප්‍රශ්න ඇති වෙනවා. මොකද මේගොල්ලෝ free දෙන domain එකක් නිසා. ඔයාලට ඒක අවුල් නම් ඔයාලට පුළුවන් custom domain එකක් namecheap GoDaddy වගේ එකකින් අරගෙන මෙතන custom domain එකක් add කරගන්න. මේකේ විදිහට custom domain එකක් add කරපු එක. ඉතින් මෙතන fallback subdomain කියලා තියෙනවා. ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. redirect domain කියන්නේ. එතකොට ඔයා සාමාන්‍යයෙන් ඔයාගේ site එකේ www version එකක් තියෙනවා, www නැති version එකක් තියෙනවා. එහෙම නැත්නම් https නැති එක තියෙනවා. අන්න ඒ වගේ version කීපයක් තියෙනවානේ ඔයාගේ home page එකේ. අන්න එතකොට ඔයා සාමාන්‍යයෙන් මේක දාලා තියන්න redirect to www කියන එකට normal www type නොකරත් ඒක automaticallyම www වලට redirect වෙනවා කෙනෙක් ඔයාගේ site එකට ගියාට පස්සේ. ඊට පස්සේ මේ https කියන එක ඒක security සහ SEO වලට ගොඩක් වැදගත්. site එකේ security හොඳට තියෙනවා කියලා ඒ කෙනාට විශ්වාසයක් ඇති වෙනවා. ඉතින් මෙතන මේ https availability කියන එකට ටික් කරගන්න. ඊට පස්සේ redirect කියන එකට ටික් කරගන්න. මම අර කලින් කතා කරේ මෙතනදී redirect වෙන එක ගැන www නැති එක www version එකට කියලා.
මෙතනදී වෙන්නේ http කියන එක https කියන එකට රීඩිරෙක්ට් කරනවා. ඒ කියන්නේ කෙනෙක් වාගේ http කියලා විතරක් තියෙන URL එක ගහලා ලොග් වුණත් එයා යන්නේ මේ https කියන එකට. ඊට පස්සේ මෙතන තියෙන permissions blog admin සහ authors ලා මෙතන තියෙන්නේ. ඊට පස්සේ pending වෙලා තියෙන author ඒ කියන්නේ දැන් තව කෙනෙක් ලියනවා කියලා. එතකොට ඒ invites කීප දෙනෙකුට invite කරන්න පුළුවන්. කරන කට්ටියට දෙන access එක මේක public දීලා තියන්න. ඉතින් කොහොමද අපි public නේ කරන්න website එක. ඉතින් ඒක ඒ විදිහට තියෙනවා. ඊට පස්සේ මෙතන post යටතේ තියෙනවා ඔයාගේ main page එකේ කීයක් පෙන්වන්න ඕනද උපරිම කියලා. මේක 12ක් 10ක් ඔයාලට කැමති ගානක් දාගන්න පුළුවන්. සමහරවිට මේක මෙතනදී මෙහෙම දැම්මත් template එක හැටියට වෙනස් වෙනවා ඒක. එතකොට මේ post template කියන එක ඒව අවශ්‍ය නැහැ. ඒක ඔයා ගන්න template එකත් එක්ක ඒක ගැලපෙලා එනවා. මේ image light box කියන එක on කරලා තියාගන්න. එතකොට ඔයාගේ image එකට ගිහලා click කරපුවාම මේක වෙනම බලා ගන්න පුළුවන්. ඒක වෙනම open වෙලා පෙන්නනවා. ඉතින් එතකොට මෙතන ඊළඟට තියෙන comments කියන එක comments location කියන එකට embedded කියලා එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ post වලට කාටද comment කරන්න පුළුවන් කියන එක දෙන්න anyone. එහෙම නැත්නම් Google account එකකින් අනිවාර්යෙන් sign වෙලා ඉන්න ඕන නම් ඒකත් මෙතන දෙන්න. එතකොට sign in වෙලා නැති කෙනෙකුට comment කරන්න බැරි වෙනවා. ඊට පස්සේ comment moderation එකත් ඔයාට කැමති විදිහකට පාවිච්චි කරගන්න පුළුවන්. ඊළඟ කොටසට තියෙන email කියන එක. එතකොට මෙතන post using email කියන එක ඒ කියන්නේ මේ blog editor එකට එන්නේ නැතුව email එක කරා ඔයාලට post දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන post notification subscribers ලා කියන්නේ මෙතන මේ post notification on කරලා තියෙන කට්ටිය ඒ කියන්නේ ඔයාගේ post notify කරනවා email එක කරා. එතකොට තව ඔයාගේ post notification කරන්න ඕන කට්ටියට invite කරගන්න පුළුවන්. මෙතන 10ක් add කරගන්න පුළුවන් කියලා තමයි කියන්නේ. එතකොට මෙතන pending invites ටික තියෙනවා. මෙතන comment සම්බන්ධ notification එන mail එක ඊට පස්සේ තව invite කරනවා නම් invite කරපු කට්ටිය pending නම් මෙතන ඒක දීලා තියෙනවා. ඊළඟට තියෙන formatting කියන එක. එතකොට ඒක time zone එක යටතේ ඔයාගේ time zone එක තෝරගන්න. මේ date header format කියන්නේ header එකකින් වැටෙන ඔයාගේ post එකේ උඩින් වැටෙන එක. ඊට පස්සේ මේ post එක දැම්මේ කවද්ද වගේ අන්න ඒ වගේ දේවල් විස්තර වැටෙනවා. අන්න ඒ වගේ විස්තර කොහොමද ඔයාගේ blog එකට එන කට්ටියට පෙන්නන්නේ කියලා මෙතන මේ time stamp format එකකින් තෝරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ තියෙන්නේ comment time stamp format කියන එක. comment එකදී date සහ time පෙන්වන්න ඕනේ කොයි විදිහටද කියලා මෙතනින් ඔයාලට තෝරගන්න පුළුවන්. ඊළඟට තියෙන මේ meta tags කියන එක. ඉතින් මේක ගොඩක් වැදගත් වෙනවා SEO වලට. ඒක ඔයාලට පුළුවන් මෙතනින් enable කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් disable කරලා තියන්නත්. ගොඩක් හොඳයි මේක enable කරලා තියෙනවා නම්. එතකොට ඔයාගේ home page එකට එහෙම කැමති description එක. ඒ කියන්නේ ඔයා මොනවද කරන්න කියන දේ අදහසක් දෙන්න ඕනේ search engine එකට. ඒ කියන්නේ අපි හිතන Google එකට කියලා. Google එකට අදහසක් දෙන්න ඕනේ මොනවද කරන්න කියලා. ඒක ඒගොල්ලෝම algorithm එකෙන් තේරුම් ගන්නට වැඩිය හොඳයි. ඔයා දෙන එක. ඒක නිසා මෙතන enable කරලා ඔයාලට පුළුවන් මේ search description කියන එකේ ගිහිල්ලා ඔයා මොනවද කරන්නේ ඔයාගේ keywords ඒ කියන්නේ ඔයා ටික කරන keywords ටිකත් ඇතුළත් වෙන විදිහට හොඳ description එකක් හදලා search engine එකට කියන්න මම මේ දේවල් තමයි මේ website එකෙන් කරන්න කියන දේ ඔයාලට පුළුවන් පැහැදිලි කරලා දෙන්න. මේ search description එක කොහෙවත් පෙන්වන්නේ නැහැ කියලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ කාටවත් visible වෙන්න පේන්නේවත් නැහැ. මේක දාන්නේ search engine එකට තේරුම් ගන්න ඔයා මොකද්ද කරන්න කියන දේ. ඊට අමතරව ඔයා මේක on කරාට පස්සේ ඔයාගේ post ඔයා දානවනේ post දාන්න යනකොටත් post එකේ දකුණු පැත්තේ යටින් තියෙනවා description කියලා. එතකොට ඒකටත් ඔයාලට පුළුවන් post එකේ මොනවද ඇතුළත් වෙන්නේ මොනවද අන්තර්ගතය කියලා එතන description එකක් දාන්න. එතනත් වචන 150ක මේක off කරාට පස්සේ ඒක නැහැ. එතකොට ඒක search engine එකෙම automatically detect කරගන්න හරිනවා මොනවද තියෙන්නේ කියලා. ඊට වැඩි ඔයාලට පුළුවන් අර විදිහට ඔයාගේ keywords ඒ කියන්නේ post එකේ keywords ටිකත් ඇතුළත් වෙන විදිහට මොනවද ඒකේ තියෙන්නේ කියලා description එකේ දාන්න. සමහර වෙලාවට ඒක SERP එක කියන්නේ මේ විදිහට ගිහිල්ලා බලපුවම මේ තියෙන්නේ මේ description එක. අන්න ඒක විදිහට add වෙනවා කියලාත් කියනවා. සමහර post වල එහෙම add වෙනවා. සමහර post වල add වෙන්නේ නැති වෙලාවල් තියෙනවා. ඊට පස්සේ ඊළඟ එකේ තියෙන්නේ errors and redirects කියන එක. එතකොට මෙතන ඔයාගේ අර 404 තියෙන්නේ. ඒ කියන්නේ ඔයාගේ page එක නැත්තම් ඔයාගේ link එක වැඩ කරන්නේ නැත්තම් හරි මොනවා හරි දෙයක් වෙලා කෙනෙක් ඔයාගේ site එකට આવුත් එහෙම සාමාන්‍ය 404 කියලානේ පෙන්නන්නේ. එතකොට ඒක මොන විදිහටද පෙන්වන්න ඕනේ? ඒක කස්ටමයිස් කරලා කොයි විදිහට පෙන්වන්න ඕනේ කියලා ඔයාලට පුළුවන් මෙතන කෝඩ් එකක් දෙන්න. එහෙම නැත්නම් ඔයා ටෙම්ප්ලේට් එකක් යූස් කරනවා නම් ගොඩක් දුරට ඒ ටෙම්ප්ලේට් එකේ 404 එකක් තියෙනවා. එතකොට ඒක ඒ විදිහට පෙන්නයි. ඒක නිසා මෙතන අවශ්‍ය වෙන්නේ නැහැ ගොඩාක් දුරට. ඕගොල්ලෝ ගොඩක් අපි ටෙම්ප්ලේට් පාවිච්චි කරලා තමයි කරන්නේ. නැත්නම් site එක කිසි ලස්සනක් ස්ට්‍රක්චර් එකක් නැහැනේ. කෙනෙක් ඇවිල්ලා ආයෙ හැරලා යන්න පුළුවන්. ඒක නිසා. එතකොට මෙතනින් පුළුවන් ඔයාලට redirections add කරගන්න. මෙතනින් ඇඩ් කරගන්න ගිහිල්ලා ඇඩ් කරලා මොන ලින්ක් එකේ ඉඳලා මොන ලින්ක් එකටද ඒක permanent redirect එකක්ද කියලා
දීලා මෙතනින් ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන crawl and indexing. මේක නම් ගොඩක් වැදගත්. මොකද මේකෙන් Google search එකේ වාගේ post ටික index වෙන්නේ. ඒ වගේම ඔයා තව search engine වලට ඇඩ් කරනවා නම් Bing, Yandex වගේ දේවල් වලට ඇඩ් කරලා තියෙනවා නම් ඒ වගේත් index වෙන්නේ මේ settings හරියට හදලා තිබුණා. ඉතින් මෙතන තියෙන මේ පළවෙනියෙන්ම enable custom robot txt කියලා. ඉතින් මේ robot txt කියන එක ඔයා දන්නවා ඇති. ගොඩාක් දුරට මේකෙන් මේ බ්ලොගර් එකට දෙන එක සාමාන්‍යයෙන් බ්ලොග් එක වරදක් නැහැ ඇති. බ්ලොග් එක ටිකක් ඩෙවලොප් වෙලා ටිකක් හොඳ තැනකට ආවට පස්සේ නම් ඔයාට පුළුවන් කස්ටමයිස් කරලා ඒක වෙනස් කරගන්න. ඉතින් මේක ඔයා මුල් කාලේ බ්ලොග් එක යම්සාක් දුරට එනකන් මේක තිබ්බට ප්‍රශ්නයක් නැහැ. මේ බ්ලොග් වල මේ කස්ටම් රොබෝට් එක නිතර මාරු කරන්න යන්න බෑ. එතකොට සමහර pages index වෙලා තියෙන ඒවා remove වෙනවා. ඒ කියන්නේ Google search එකට ගියපු ඒවා ආයෙ නැති වෙලා යනවා. එහෙම ප්‍රශ්නයක් තියෙන. ඒකින්ද හරි විදිහට එකපාරම දාගන්නවා නම් ගොඩාක් හොඳයි ඔයා මේක. මම නම් තියලා තියෙන්නේ default එන එකමයි. එතකොට ඒක ප්‍රශ්නයක් නැහැ. ඔයාලට පුළුවන් මෙතන කස්ටම් එකක් ඕනේ නම් මෙතන මේ විදිහට කස්ටම් කෙනෙකුට කස්ටම් කෙනෙක් ඕන් කරලා මෙතනින් පුළුවන් කස්ටම් එකක් ඇඩ් කරගන්න. මේ කලින් ඇඩ් කරලා තිබුණ එකක් මේකේ. allow කරලා නැත්තේ search එකේ වයි tags allow කරලා නැහැ. අනිත් හැම එකක්ම allow කරලා තිනවා. ඊට අමතරව ඔයා site map එක දෙන්න. මේ හා සමානම එකක් තමයි මේ default එකෙත් එන්නේ. ඉතින් ඒ නිසා default එක අවුලක් නැහැ. ඊට පස්සේ මෙතනින් ගිහිල්ලා enable custom robots header tags කියන එක දෙන්න. එතකොට ඒක on කරලා තියන්න. ගොඩාක් මම දැක්ක වෙබ්සයිට් වල එහෙම නැත්නම් බ්ලොග් කරන කට්ටිය විස්තර කරලා තියෙනවා ඒක on කරලා තියෙන එක පොඩ්ඩක් වාසි කියලා. ඉතින් එතකොට පුළුවන් ඔයාට ඒක on කරගන්න off කරත් ප්‍රශ්නයක් නැහැ. ඒක on කරනවා නම් ඔයා මෙන්න මේ settings ටික හදාගන්න පල්ලෙහාට ගිහිල්ලා home page tags කියන එකේ all එකයි no dp කියන එකයි දෙන්න. ඒකල save කරන්න. ඊට පස්සේ achieve when search pages කියන එකේ no index එකයි no dp කියන එකයි දීලා save කරගන්න. ඊට පස්සේ post and page tags කියන එකට ගිහිල්ලා ඒකෙත් all කියන එකයි no dp කියන එකයි දීලා save කරගන්න. ඒ විදිහට තමයි ගොඩක් අය settings හදලා තියෙන නිසා ඒ විදිහට තමයි හදන්න ඕනේ. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් ඔයාගේ Google search console එකට යන්න. ඊට පස්සේ තියෙන monetization කියලා tab එකක්. ඒකෙන් පුළුවන් ඔයාට ඔයාගේ Google AdSense ඔයාගේ approve වෙලා තියෙනවා නම් ඒකෙන් දෙන XTFT එක මෙතන paste කරගන්න පුළුවන්. ඉතින් ඒක වැදගත් වෙන්නේ AdSense approve කරන කට්ටියට විතරයි. ඊට පස්සේ තියෙනවා වගේ manage blog කියලා එකක්. එතකොට ඒකෙන් පුළුවන් content එක import කරගන්න පුළුවන්. මේ විදිහට මෙතනින් ගිහිල්ලා post එහෙම නැත්නම් themes template එක වගේ එතකොට ඒ වගේ files import කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ blog එකේ backup එකක් අරන් තියාගන්න. හදිසියේ site එකට මොනවා හරි ප්‍රශ්නයක් වුණොත් ඔය backup එක ඔයාලට use කරගන්න පුළුවන් ආයෙම පාරක්. මෙතනින් පුළුවන් ඔයාගේ blog එකේ තියෙන videos manage කරගන්න සහ media gallery එකට ගිහිල්ලා media manage කරගන්න වගේ. ඊට පස්සේ මෙතනින් පුළුවන් ඔයාගේ blog එක remove කරගන්න. ඉතින් මෙතන තියෙන site feed කියන එක site feed කියන මේ කොටසේ තේරුම තමයි ඒක හඳුන්වනවා web feed, blog feed එහෙම නැත්නම් news feed වගේ දේවල් වලින්. ඒක සාමාන්‍යයෙන් XML based data format එකක්. එතකොට ඒකෙන් පුළුවන් ඔය අලුතෙන්ම දාපු post or comment blog එකට හෝ website එකකට එන්නේ නැතුව එහෙනම් නැත්නම් ඔයාගේ app එකට එන්නේ නැතුව බලා ගන්න පුළුවන් ක්‍රමයක් තමයි ඒක. ඔයාගේ blog එක update කරොත් අලුත් content එකක් දැම්මොත් වගේ දේවල් ඔයාගේ site feed එක subscribe කරලා තියෙන කට්ටියට automatically notify කරනවා. අන්න ඒ වගේ දේවල් තමයි මෙතන වෙන්නේ. ඔයා කරනවා නම් multi niche. ඒ කියන්නේ ඔයා niche කීපයක blog එකක් කරනවා නම් ඔයාට පුළුවන් එක එක category එකට අදාළ niche හදාගන්න. එතකොට පුළුවන් කට්ටියට ඒ අදාළ එක විතරක් subscribe කරලා ඒ අවශ්‍ය ටික විතරක් ඒගොල්ලෝ ගාවට ගෙන්න ගන්න. සාමාන්‍යයෙන් blogger කියන එක support කරනවා RSS එකටයි ATM එකටයි. ගොඩක් RSS feed ටික තමයි ගොඩක්ම පාවිච්චි වෙන්නේ සහ famous. ඉතින් මේකෙදි blog site feed URL එකක් කොහොමද create කරගන්නේ කියන එකත් ඔයා දැනන් ඉන්න ඕනේ. එතකොට ඒකට videos තියෙනවා ඕන තරම් YouTube එකේ. එහෙම නැත්නම් අපිත් කරන්නම් ඉස්සරහට YouTube එක. මේකේ settings විදිහට මේක full තියලා අර කිව්ව ක්‍රමයෙන් URL එකකුත් හදලා මේ settings ටික හදාගන්න පුළුවන්. ඒක වෙනම විස්තරයකින් මම ඕගොල්ලන්ට කියන්න වෙන වීඩියෝ එකකින්. දැනට මේක අවශ්‍ය නැහැ. ඔයා blog එක දාගෙන site එක rank කරගන්න කියන ඔයාට අවශ්‍ය වෙන්නේ SEO කරගෙන අන්න ඒ ටික කරගෙන යන්න. සාමාන්‍ය තියෙන මේ general කියන එක. ඉතින් මෙතනදී මේ use blogger draft කියන එක on කරාට පස්සේ ඔයාට පුළුවන් blogger එකේ beta version එහෙම නැත්නම් අලුත් feature එකක් හඳුන්වලා දෙනවා කියලා හිතන්නකෝ Google එකෙන්. එතකොට ඒක පාවිච්චි වෙනවා official ඒගොල්ලෝ release කරන්න කලින්ම ඔයාගේ blogger එකට කොහොමද ඒක අත්හදා බලන්න. අන්න ඒ වගේ දේවල් තමයි මේ option එකෙන් තියෙන්නේ. ඉතින් ඔයාලට කැමති නම් on කරගන්න පුළුවන්. කැමති නැත්නම් off කරලා තියාගන්න පුළුවන්. ඒක මොනවටද දෙයකට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ අවසානට ඔයාලට පුළුවන් ඔයාගේ user profile එකට ගිහිල්ලා
ඒකේ අදාළ settings ටික වෙනස් කරගන්න, photos add කරගන්න, email අන්න ඒ වගේ දේවල් වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි ඔයාලට blog එක settings වල හදන්න තියෙන දේවල් ටික. ඊට අමතරව කොහොමද article එකක් ලියන්නේ, article එකක SEO කරගන්නේ කොහොමද, blog එකේ SEO කියලා plugins මුකුත් නැහැ. ඒක නිසා ඒක හරියට ලියා ගන්න ඕන විදිහ කොහොමද කියලා. තවත් තියෙන blogger features කොහොමද වැඩ කරන්නේ සහ කොහොමද කරගෙන යන්නේ කියලා මම ඉන්ටර්නෙට් එකෙන් හොයාගත්තු දේවල් සහ මගේ අත්දැකීම් වලින් ඔයගලන්ට වීඩියෝස් කරගෙන එන්න. ඉතින් මේ වීඩියෝ ඔයා මොන හරි දෙයක් දන්නවා නම් හරි, මේ ගැන මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් හරි කමෙන්ට්ස් වල දාන්න. එතකොට පුළුවන් ඒක අනිත් කට්ටියට දැනගන්න. ඉතින් තවත් මේ වගේ බ්ලොග් සම්බන්ධ වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් අදට ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.